මුළු රටම එකතු වෙලා අමාරුවෙන් ලබාගත්ත ආර්ථික ජයග්‍රහණ සමරන අතරේ කිසිම සද්දයක් නැතිව ආපු හොරෙක් අපේ රටේ ඉහළම ආරක්ෂාවක් තියෙන මූල්‍ය පද්ධතියට රිංගලා සල්ලි අරන් ගියා කියලා කිව්වොත් ඔබ විශ්වාස කරනවාද? ඇයි මේ ඩොලර් මිලියන 2.5ක හොරකම මෙච්චර බරපතල වෙන්නේ? ඒක තීරුම් ගන්න නම් අපි ටිකක් ආපස්සට යන්න ඕනේ. 2022 අවුරුද්දේ ශ්‍රී ලංකාවට තෙල්, බෙහෙත් වගේ අත්‍යවශ්‍ය දේවල් ගන්නවත් විදේශ විනිමය තිබුණේ නැහැ. ඒකෙන් වුණේ අපේ රට ලෝකීය හමුවේ ණය ගිවාගත නොහැකි රටක් විදිහට බංකොලොත් වීමයි. ඊ ආර්ථික කඩාවැටීමත් එක්ක රටේ ඇතිවුණු දැවැන්ත ජනතා නැගිටීම අවසන් වුණේ දේශපාලන නායකත්වයේ ලොකු වෙනසක් සිදු කරමින්. වසර 4කට පස්සේ ඒ කියන්නේ 2026 අප්‍රේල් වෙනකොට අපේ ආර්ථික දත්ත පෙන්නුම් කරන්නේ යම්කිසි ප්‍රගතියක්. උද්දමනය 2.2 දක්වා අඩු වෙලා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් ඩොලර් බිලියන 2.9ක සහන පැකේජයක් ලැබිලායි තියෙන්නේ. මෙන්න මේ මීටරයෙන් පෙන්වන්නේ රටක ණය ගෙවීමේ හැකියාව, ක්‍රෙඩිට් රේටිං මැන බලන ආකාරයයි. මෙච්චර ආර්ථිකය දියුණු වුණත් ජාත්‍යන්තර ආයතන තාමත් ශ්‍රී ලංකාව නම් කරලා තියෙන්නේ ජංක් හිවත් අවදානම් සහිත මට්ටමකයි. ඒ කියන්නේ CCC+ කියන අගයට. මෙවැනි වාතාවරණයක් ඇතුළේ ජාත්‍යන්තර විශ්වාසය කියන්නේ රටකට තියෙන වටිනාම සම්පතක්. එකම එක ණයක් හරි નિયમિત වෙලාවට ගෙවන්න බැරි වුණොත් මුළු ලෝකයේම අපිට තියෙන විශ්වාසය නැති කරගෙන අපි මුළු ආර්ථික සැලසුමම විනාශ වෙන්න ඉඩ තියෙනවා. මේ මංකොල්ලයේ ඉලක්කය වුණේ මුදල් අමාත්‍යාංශය යටතේ තියෙන විදේශ සම්පත් දෙපාර්තමේන්තුවයි. විදේශ ණය බිලියන ගණනක් කළමානාකරණය කරන්නේ මේ කාර්යාලයෙන්. 2025 අගභාගයේදී ඉහළ නිලධාරියෙක්ට ආපු ෆිෂිං ඊමේල් පණිවිඩයක තිබුණු ලින්ක් එකක් ක්ලික් කිරීමෙන් තමයි මේ විනාශය පටන් ගත්තේ. ඒ එකම එක ක්ලික් එක නිසා හැකවරුන්ට අමාත්‍යාංශයේ ඊමේල් සර්වර් එකට රිංගන්න අවස්ථාව ලැබුණා. මේක එකපාරටම වුණු දෙයක් නෙවෙයි. හැකවරු හරිම සූක්ෂම විදිහට ආරක්ෂක පද්ධතිවලට අහුවෙන්නේ නැති වෙන්න මාස ගණනාවක් තිස්සේ අමාත්‍යාංශයේ ඇතුළේ සිද්ධ වෙන ගනුදෙනු නිරීක්ෂණය කරලා තියෙනවා. මේ හැකවරු නිලධාරීන් පාවිච්චි කරන වචන සහ භාෂා විලාසය, ලේඛන සකස් කරන රටාවන්, ඒ වගේම ඉදිරියට ගෙවන්න තියෙන ජාත්‍යන්තර ණය වාරිකවල කාලසටහන් ගැන පවා ඊටාම ගැඹුරින් අධ්‍යයනය කළා. මේ අපරාධ කල්ලිය හරිම ඉවසීමෙන් යුතුව මුළු අමාත්‍යාංශයේම ඇතුළාන්තය නිරීක්ෂණය කරමින් එතන වැඩ සිද්ධ වෙන විදිහ කොයි වගේද කියලා හොඳින් ඉගෙන ගත්තා. ඒ නිසාම පස්සේ කාලෙක ඔවුන් මේ පද්ධතිය ඇතුලේ වැඩ කරනකොට ඔවුන්ව සාමාන්‍ය සේවකයෙක්ගෙන් වෙන් කරලා අඳුරගන්න බැරි තරමටම මේ හැකවරු පද්ධතියට හුරු වෙලයි හිටියේ. අන්තිමේදී ඔවුන් Tamanගේ ඉලක්කය හොයාගත්තා. ඒ තමයි ඕස්ට්‍රේලියාවට ගෙවන්න තිබුණු ඩොලර් මිලියන 22.9ක ණය වාරිකයක්. ඒකෙන් ඔවුන් ඩොලර් මිලියන 2.5ක මුදලක් Tamanගේ ගිණුම්වලට හරව ගන්න සැලසුම් කළා. ලංකාවෙන් ඕස්ට්‍රේලියාවට මේ ගනුදෙනුවේ දත්ත යවන අතරමඟදී හැකර්වරු ඒ ලබා ගත්තා. අදාළ නිලධාරීන්ගේ නිවැරදි අත්සන් ඒ විදිහටම තියලා මුදල් බැරවිය යුතු බැංකු ගිණුම් විස්තර විතරක් ඔවුන්ගේ හොර ගිණුම් වලට මාරු කළා. ඊමේල් එක ආවේ විශ්වාසවන්ත තැනකින් නිසා බැංකු පද්ධතියත් කිසිම සැකයක් නැතිව මේ මුදල් නිදහස් කළා. මේ මුදල් 2025 දෙසැම්බර් සහ 2026 ජනවාරි අතර කාලයේදී පිටතට ගිහින් තිබුණත් මාස 3ක් යනකල්ම භාණ්ඩාගාරය මේ ගැන දැනගෙන හිටියේ නැහැ. වැඩි මාට්ටුුණි ඉන්දියාවට වෙනත් මුදලක් යවන්න ගිය වෙලාවේ. එතනදී බැංකු විස්තරවල යම් වෙනසක් තියෙනවා කියලා නිලධාරීන්ට සැක හිතුණා. මේ සැකය තහවුරු වුණේ 2026 ජනවාරි මාසයේදී ඕස්ට්‍රේලියානු නිලධාරීන් ලංකාවට කතා කරලා තමන්ට ලැබිය යුතු ඩොලර් මිලියන 2.5 තාම ලැබුණේ නැහැ කියලා පැමිණිලි කළාට පස්සේ රජය වහාම මේ ගැන පරීක්ෂණයක් ආරම්භ කළා. ශ්‍රී ලංකා පරිගණක හදිසි ප්‍රතිචාර සංසදය පරීක්ෂණ පවත්වලා මේ ප්‍රහාරය පටන් ගත්තේ කොතනින්ද කියලා හොයාගන්න තවමත් උත්සාහ කරනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව CID දැනටමත් හෙළි කරගෙන තියෙනවා මේ සල්ලි රටවල් කිහිපයක බැංකු ගිණුම් හරහා ඉතාම ඉක්මනින් මාරු කරලා තියෙන බව. 2026 අප්‍රේල් වෙනකොට මේ සිද්ධියට සම්බන්ධයි කියලා සැක කරන ඉහළ නිලධාරීන් 4 දෙනෙක්ගේ වැඩ తాවකාලිකව තහනම් කරලා තියෙනවා. මේ මංකොල්ලයෙන් අපිට ලැබෙන ලොකුම පාඩම තමයි
රටක ආර්ථිකය කොච්චර ශක්තිමත් වනත් සයිබර් සිකියොරිටි දුර්වල නම් ඒ හැම ජයග්‍රහණයක්ම එක මොහොතකින් අලුවෙලා යන්න පුළුවන් කියන එක. අද කාලේ දක්ෂ ප්‍රතිපත්ති වගේම ඩිජිටල් හැකවරුන්ගෙන් පද්ධති ආරක්ෂා කරගන්නා විදිහත් රටක පැවැත්මට තීරණාත්මකයි.